පුරාණ චීනයේ කාන් අධිරාජයාගේ දුව ටැරන්ඩොට් දුවගෙන යනකොට කාපට් එකේ සිදුරක පැටලිලා ඇය අදගෙන වැටෙනවා වගේම මේ කාපට් එකෙන් මහද්වීප නියෝජනය කරනවා. මේ සිදුරෙන් පෙන්වන්නේ මැල්වියාව. තවමත් සම්බන්ධතා ගොඩනගාගෙන නැති පුංචි මහද්වීපයක්. කාන් ජෙනරාල් බෝයන්ව මැල්වියාවට යවන්නේ සම්බන්ධතාව ගොඩනගා ගන්න හිතාගෙන. මැල්වියාවේ රාජකීය පවුල සතුව මැජික් බ්‍රේස්ලට් 3ක් තියෙනවා. රජුට රජිනියට වගේම පුත් කුමාරයාට. ඒ වගේම මේ තුන එකවර පැලඳුවොත් එහෙම කෙනෙකුට මහා බලයක් ලැබෙනවා වගේම ශාපයකටත් ලක් වෙනවා. කලව් කුමරු මාස්ටර් ෂෝගෙන් චීන සටන් කලාව ඉගෙන ගන්නවා වගේම ඔහු ඉතාමත් දක්ෂයෙක්. මෙයාලා මෙහෙම කාලය ගෙවනකොට එකපාරටම බෝයන්ගේ හමුදාව රාජධානියට කඩාපදිනවා වගේම පහසුවෙන් ජය අත්පත් කරගෙන අර බේස්ලට් තුන රාජධානියට රැගෙන යනවා. ටරන්ඩොට් ලේසියට අපි කුමාරි කියලා කියමු. එයාට උපන්දිනේට මේ බේස්ලට් තුන හම්බ වෙනවා වගේම එයා දෙකක් පළඳගෙන එකක් රජතුමාට දුන්නත් රජු හිතන්නේ නැතුව ඒකත් කුමාරයටම පළඳන නිසා මේ ශාපලත් බලලු ක්‍රියාත්මක වෙලා ඇයට වර්ණ දැකීමේ හැකියාව නැති වෙනවා වගේම බ්‍රේස්ලට් අතින් ඉවත් කරන්නත් බැරි වෙනවා. කන් ඒවා පිහියකින් අයින් කරන්න එනකොට කුමාරි ඔහුව ඇටසැකිල්ලක් වගේ දකින නිසා ඇයට සිහිසුන් වෙනවා. ප්‍රධාන පූජකයා කියන්නේ මේ ශාපය ඉවත් කරන්න පුළුවන් කුමාරගේ පෙම්වතාට විතරයිලු. මේක සිද්ධ වෙන්නේ ඇයට අවුරුදු 15 ප්‍රහෙලිකා 3කට පිළිතුරු දෙන්න පුළුවන් කෙනෙකුට විතරයි. නමුත් අවුරුදු 18 වෙන්න කලින් මේක සිද්ධ නොවුනොත් එහෙම එයාගේ හදවත ගල් වෙලා සිහිසුන් වෙනවලු. මේ අතර ෂෝ කුමාරයා තරගෙන පැනලා ගිහින් වගේම කුමාරයාට දැන් මොනවත් මතක නැහැ. ඒක නිසා එයාට බ්ලූ අයි කියලා නම තියලා Tamanගේ උපන් ගමට අරගෙන ගිහිල්ලා හදා වඩා ගන්න ෂෝ තීරණය කරනවා. ෂෝගේ දියණිය තමයි ලියු අයර්. බ්ලූ අයි එක ගොඩක් මිතුරු වෙන්න මේ දෙන්නට පුළුවන් වෙනවා. කාලයක් ගියාට පස්සේ බ්ලූට අවශ්‍ය වෙනවා ගිනිකෙලි කලාව ඉගෙන ගන්න. ලියු නම් හැම වෙලේම බ්ලූට කරදර කරන එක තමයි කරන්නේ. දවසක් මේ දෙන්න හොරෙන්ම පතලට ගියාම දකිනවා මාස්ටර්ස්ලා ෆීනික්ස් ෆයර්වර්ක් එකක් නිර්මාණය කරලා. මේ දිහා බලාගෙන ඉන්න මේගොල්ලන්ව ගාඩ්ස්ලා දකිනවා වගේම ඒගොල්ලන්ව අල්ලන්න පස්සෙන් එනකොට මෙයාලට උමගක් හම්බ වෙලා එතනින් යන්තම් පැන ගන්න පුළුවන් වෙනවා. මාලිගාවේදී බෝයන් කුමාරිය බලන්න එනවා. එයා ලස්සනයි. නමුත් සීතල තරුණියක්. කාන්ටෝනි බෝයන් ලබා ඇයව පුහුණු කරවන්න. ශාපය නිසා ඇයට අති විශාල වේගයක් හම්බෙච්ච නිසා බෝයන්ට ඇයට එකම පහරක්වත් එල්ල කරන්න නොහැකි වෙනවා. ඒත් ඉතින් බෝයන් එයාගේ රෙදි වියනේ කඩලා ලීයක් ගන්න හින්දා ඇය බෝයන්ට පහර දෙන්න තීරණය කරනවා. නමුත් ඇයගේ කඩු ශිල්පේ තවමත් දුර්වලයි. ඉතින් බෝයන් මේකට සමච්චල් කරන නිසාම කුමරියාගේ සුපිරි වේගය භාවිතා කරලා මෙතනින් පැනලා යනවා වගේම බෝයන්ට පුළුවන් වෙනවා නැවත පහර දෙන්න එන කුමාරිකාව අල්ලගන්න. මේ වෙලාවේ බ්ලූ වගේම ලියු මාලිගාවේ උද්‍යානයට එනවා වගේම බෝයන් කුමාරිකාව අල්ලගෙන ඉන්නවා දැක්කහම බෝයන් එක සටනට එන්නේ වරදවා පටහගෙන. බෝයන් දැනගනවා මේ ෂෝගේ සටන් විලාසය කියලා. හැබැයි ඉතින් බ්ලූව පරාද කරන්න බෝයන්ට ලේසියෙම පුළුවන් වෙනවා වගේම එයාට කඩුවෙන් අනින්න හදනකොටම ලියු කසයෙන් එයාට පහර දුන්නා වුණත් ඉතින් බෝයන්ට ඒ පහරත් ලේසියෙම නවත්තන්න පුළුවන් වෙනවා. කොහොමුණත් කඩු පහර නවතින්නේ කුමාරිය අත දාලා බේස්ලට් වල වැදිලා කඩුව කැඩිලා ගියහම. සෙබළු මෙතනට ඇවිල්ලා මේ දෙන්නව අල්ලගන්න හැදුවත් කුමාරිකාව කියනවා බ්ලූ අද ඉඳන් එයාගේ මාස්ටර් කියලා. මොකද කුමාරිකාවට බ්ලූගේ ඇත්ත ස්වරූපය දකින්න පුළුවන්. කොහොම හරි මේ දෙන්න හැමදාම පුහුණු වීම කරනවා වගේම ලොකු බැඳීමකුත් වර්ධනය වෙනවා. ඔහොම ඉන්නකොට එක දවසක් අහම්බෙන් බ්‍රෝට බ්‍රේස්ලට් එක ස්පර්ශ වෙන නිසාම රාජධානියට ආක්‍රමණය සිද්ධ වෙන හැටි රූප මැවුනලා පෙනුනත් ඔහු ඒක වැඩි ගණන් ගන්න යන්නේ නැහැ. මේ අතර බෝයන් උත්තම පූජකයාත් එක්ක එකතු වෙලා අති විශාල බලයක් ලබා ගන්න රත්තරන් වලින් විශේෂ චාරිත්‍රාක් කරද්දී තින් ඒ වැඩේ හරියන්නේ නැති නිසා කණු මරලා දාන්න හිතනකොට පූජකයා කියනවා ඒ වෙනුවට කුමාරිකාව විවාහ කරගන්න කියලා. මේ අතර බ්ලූට කුමාරිය මිස් වෙලා එයාව බලන්න කාමරයට පනිනකොට දකිනවා අයව ගැට ගහලා ඉන්නවා. එදා පුර පසළොස්වක පොහොය දවසක්. කුමාරිකාව අනතුරු ඇඟෙව්වත් බ්ලූ ඇයව නිදහස් කරනවා වගේම වෙනදට වඩා වලලු ඇගේ අතට තද වෙලා. නිදහස් වෙච්ච ගමන් ඇස් වෙනස් වෙන කුමාරිකාවට බ්ලූව පේන්නේ ඇටසැකිල්ලක් වගේ නිසා ඇය ඔහුට පහර දෙනවා. නමුත් බ්ලූට පුළුවන් වෙනවා කුමාරිකාව සංසුන් කරන්න. ඒත් එයාට ගොඩක් තරහ යන්නේ බ්ලූ මරණයට අතවනපු හින්දා. ඉතින් ආය කවදාවත් එන්න එපා කියලා බ්ලූව මෙතනින් යවන්න කුමාරි තීරණය කරනවා. ටික දවසකින් බ්ලූ ලැම්පූහි කුමාරයා යූ තුන්ගේ ආරක්ෂකයෙක් බවට පත් වෙනවා වගේම ඔහු උත්සවයට සහභාගී වෙන්න නගරයට එන ගමන් තමයි ඉන්නේ. කුමාරයාගේ මේ ප්‍රහෙලිකා විසඳන්න ආපු ගොඩක් දෙනෙක් මේ වෙනකොට මිය ගිහිල්ලා තියෙනවලු. යුතුන් කුමාරයාගේ අයියාත් ඒ විදිහට තමයි මිය ගිහිල්ලා තියෙන්නේ. කොහොමවත් මේ ගමනේ අවසානයේදී බ්ලූට පුළුවන් වෙනවා කුමාරයාගේ හිත දිනාගෙන ඔහුගේ සහෝදරයෙක් බවට පත් වෙන්න.
පහවදායු කුමාරි ගාවට ගිහිල්ලා ප්‍රහෙලිකාව විසඳන්න ආවේ වගේ මවාපාලා ඇයව මරන්න උත්සාහ කරන්නේ අයියාගේ මරණයේ පලිය ගන්න. ඒතෙන් කුමාරිකාව කඩුව අල්ලගෙන නූල් වලින් හුව අල්ල ගන්නවා වගේම අයියා කොන්දේසි වලට එකඟ වෙලයි මෙහෙ ආවේ කියලා ඊට මතක් කරලා දෙනවා. ඊළඟට උත්සවයේ දවසේ ඊට ප්‍රහෙලිකාව විසඳන්න පුළුවන් වුණොත් එහෙම නිදහස් වෙන්න පුළුවන් කියලා කාන් කියනවා වගේම මේ වෙලාවේ ඩෝගේ ඇහැට මේ වලලු වල රිෆ්ලෙක්ෂන් එක වැදිලා විවිධ රූපම වෙන්න පටන් ගන්නවා. ඒ නිසාම යූ වෙනුවට ඔහු ප්‍රහෙලිකාව විසඳන්න ඉදිරිපත් වෙනවා. අවසානයේ බ්ලූට අවස්ථාව දෙන කාන් කියනවා නිවැරදි පිළිතුරකට ගෙනගලියක් පත්තු වෙන බව. නැති වුණොත් ඉතින් මරණය තමයි. ඊට පස්සේ කුමාරි බ්ලූ ගාවට ආවහම එයා කියනවා ඔයාව බේරගන්න තමයි මේ හැමදේම කරන්න කියලා. ඔන්න ඊළඟට කුමාරිකාව වලලු ඇයට මුමුණන ප්‍රහෙලිකාව ඉදිරිපත් කරනවා. අන්ධකාරයේදී ඉපදී අලුයම මිය යන්නේ කුමක්ද? බ්ලූ ප්‍රශ්නයට අවධානය යොමු කරනකොට එයාට රිෆ්ලෙක්ෂන් එකක් දකින්න පුළුවන් වෙනවා. රජුට ආක්‍රමණය නවත්ත ගන්න බැරි වෙච්ච හින්දා රජුන මේ බ්ලේස්ලට් තුනම රජුට පළදෙනවා වගේම ඔහු ශාපයට නතවුණු ගමන් මහා බලයකින් හැමෝම මරලා දානවා. වර්තමානයේ බ්ලූගේ කාලය ඉවර වෙච්ච නිසා ඔහුව මරන්න අරගෙන යනකොට එකපාරටම ඔහු දකිනවා එයාගේ අම්මා එයාට ෂෝ එකේ යන්න කියලා කියනවා රාජධානියේ එකම බලාපොරොත්තුව ඔහුයි කියලා කියමින්. ඉතින් ඔහු එකපාරටම බලාපොරොත්තුව කියලා කෑ ගහනකොට එක වලල්ලක් කැඩිලා ගියත් කුමාරිය ඉන්නේ මාලිගාවේ හින්දා කවුරුත් මේක දකින්නේ නැති නිසා බ්ලූව උණු වතුර හැලියට දාන්න තමයි මේගොල්ලෝ දැන් හදන්නේ. ඉතින් ෂෝ එකපාරටම හෙල්ලයක් විසිකරන නිසා යන්තම් බ්ලූට එයාගේ ජීවිතේ බේර ගන්න පුළුවන් වෙනවා වගේම ගිනිකෙලි පුපුරන නිසාම බ්ලූගේ උත්තරේ හරි කියලා මේ වෙලාවේ හැමෝටම බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට බෝයන් තමන්ගේ මිනිස්සුන්ට කියනවා කැඩුණු බ්‍රේස්ලට් එකෙන් කෑල්ලක් ගන්න කියලත් බ්ලූගේ තවත් උත්තරයක් හරි ගියොත් එහෙම ෆයර්වර්ක්ස් පුපුරන එක නවත්තන්න කියලත්. ඊළඟ දවසේ වැස්සෙම කුමාරිකාව ප්‍රහෙලිකාව ඉදිරිපත් කරනවා. කාන්තාවන් ඒකට ලස්සනයි. පිරිමි ඒකට නොසන්සුන්. නමුත් එකට මිය ගියහොත් නොපිතිය හැකි අයිස් බවට පත් වෙනවා. ඔන්න ඉතින් බ්ලූ මේ ප්‍රශ්නයට අවධානය යොමු කරනකොට නැවතත් දර්ශනයක් දකිනවා. රජුට සියල්ලෝම පේන්නේ ඇට සැකිලි වගේ. ඉතින් තමන්ගේ මිනිස්සුත් එයා මේ වෙලාවේ පාලනයකින් තොරව මරලා දානවා. පුංචි කුමාරයා ෂෝ අතේ යනකොට ඔවුන්ව බේරගන්න ගිය රැජින අවසානයේ රජු අතින් මැරුම් ගන්නකොට තමයි බ්ලූගේ කාලය නතර වෙන්නේ. ඉතින් පිළිතුර නැති නිසා කසපාර 1000ක දඬුවම දෙන්න කණුවක බැඳලා දඬුවම ආරම්භ කරනකොට වේදනාවටම බ්ලූ නැවත දර්ශනයක් දකිනවා. රජුගේ මරණය දකින රජතුමා සංසුන් වෙනවා වගේම කඩුව කඩලා දාලා එයාවම විනාශ කරගන්නවා. වර්තමානයේදී බ්ලූ රුධිරයේ විදිහට පිළිතුරු දෙනවා වගේම තවත් එක් බ්‍රේස්ලට් එකක් කැඩුනත් ඉතින් ගිනිකලි විදින්න ලැබෙන්නේ නැහැ වැස්ස හින්දා. ඒ වගේම බෝයන්ගේ මිනිසුත් ඒක නැවත පාරක් විදින එක නවත්තනවා. ඔන්න ඉතින් බ්ලූව ආයෙත් මරන්න තමයි හදන්නේ. වැස්ස නිසා ගිනිකලි වලට බාධා වෙන්න ඇති කියලා කියමින් ෂෝ වගේම බ්ලූගේ සෙට් එක මෙතනින් ආරක්ෂකයොත් එක සටන් කරන්න පටන් ගන්නවා වගේම මේ සටන නතර වෙන්නේ කුමාරිකාව මෙතෙන්ට ඇවිල්ලා මැජික් වලින් හැමෝම විනාශ කළාට පස්සේ. මේ වෙලාවේ බ්ලූ බෝයන්ට අපහාස කරන නිසාම කඩු පහරකින් ඔහු මිය යන්න කලින් කුමාරිකාව එක නවත්තලා බ්ලූගේ පිළිතුර නිවැරදි කියලා හැමෝටම කියනවා. ඔන්න එදාරේ බ්ලූ ෂෝට කියනවා ඔහුට හැමදේම මතකයි කියලා. ඉතින් ඔහු හදන් දැන් රාජධානිය දාලා යන්න. ඔන්න ඉතින් උදේ බ්ලූ එක යන්න පිටත් වුණත් ඉතින් ෂෝ ප්‍රමාදයි. ඒත් ඉතින් මෙයාලා පිටත් වුණාම හදිසියෙම බෝයන්ගේ සෙට් එක මෙයාලව ලුහු බැඳලා වට කරනවා වගේම බ්ලූ සටනට සැරසෙනකොට කුමාරිකාව මෙතනට ඇවිල්ලා හැමෝම නිරායුධ කරලා බය කරලා පන්නලා දානවා. බ්ලූ හදන්නෙත් කුමාරිකාවකින් පැනලා යන්න. මොකද එයා ගොඩක් පසුතැවිලි වෙනවලු ප්‍රහෙලිකාව පිළිගත්ත එක ගැන. ඉතින් බ්ලූ කුමාරිකාවට සටනකට අභියෝග කළත් ඉතින් බ්ලූට සිද්ධ වෙන්නේ පරාජය වෙන්න. ඒක නිසාම කුමාරි ප්‍රහෙලිකාව ඉදිරිපත් කරනවා. ඒට ඔබ වහල්භාවයට පත් කළ හැකි ලෙසම නිදහසත් ලබා දිය හැකි. ඔබ ආයිස් දල්වන අතර ප්‍රතිචාරය ලෙස ඔබට වැඩි සේතලක් ලැබේ. කොහොමනත් බ්ලූ පිළිතුරු දෙන්න කැමති නැති නිසා කුමාරි ඔහුගේ පපුවටම කඩුවෙන් අනිනවා වගේම බිම වැටෙන කලින් ඇගේ නම මුමුණගෙන තමයි ඔහු සිහිසුන් වෙන්නේ. මේ වෙලාවේ කුමාරිකාවගේ අත රිදිලා බේස්ලට් එක කැඩෙනවා වගේම එයාට නැවතත් වර්ණ දැකීමේ හැකියාව ලැබෙනවා. රජකීය වෛද්‍යවරයා බ්ලූව පරීක්ෂා කරාම ඔහු අනතුරෙන් ගැලවිලා කියලා ඔහු කියනවා වගේම කුමාරිකාව අපි දෙන්න විවාහ වෙනවා කියලා හැමෝටම කියනවා. ඒත් බ්ලූ කැමති නෑ Taman කවුද කියලා හරියටම හොයාගන්නකම් විවාහයක් කරන්න. මේ නිසාම කාන් මිනිසුන් යවනවා බ්ලූ ගැන හොයලා බලන්න. මේ අතර බෝයන් හැම බේස්ලට් එකකම කෑල්ලක් අරගෙන උත්තම පූජකයා ලවා අඳුරු මායාවෙන් විශාල බලයක් ලබා ගන්නවා අපිට දකින්න පුළුවන්.
කොයිතරම් බලයක් ලැබුණද කියලා කියනවා නම් ඔහුට සුව වීමේ බලයත් ලැබිලා. ඔහු මුලින්ම කරන්නේ පූජකයාට පිහිපාරක් දෙන එක. හවස බ්ලූ තමන්ගේ සතුරගේ දියණියට ආදරය කිරීම ගැන ගොඩක් දුක් වෙමින් ඉද්දී ලියෝ මේ ගැන කුමාරිකාවට කියනවා. මේ අතර බෝයන් ෂෝව හොයාගෙන යන්නේ බ්ලූ ගැන තොරතුරු දැනගන්න. ඒත් ඉතින් ෂෝ කිසිම දෙයක් කියන්නේ නැහැ වගේම බෝයන්ට සුව වීමේ බලය තියෙනවා කියලාත් ඔහු දැනගෙන සටනින් පැනලා යනවා. ඊළඟට බෝයන්ට පුළුවන් වෙනවා බ්ලූව අල්ලගන්න. ඉතින් කුමාරිකාව ඔහුව නිදහස් කරන්න මම ඔයාව කසාද බඳින්නම් කියලා බෝයන්ට පොරොන්දු වෙන නිසාම කාන් බ්ලූව නිදහස් කරන්න තීරණය කරනවා. ඒත් බ්ලූ ටෝනි පලිය ගන්න. කොහොමුණත් නොහිතපු විදිහට ජීවිතේ බේරගත්ත පූජකතුමා මෙතනට ඇවිල්ලා බෝයන් කරපු හැම ද්‍රෝහිකමක්ම එලි කරන්න සමත් වෙනවා. මේ වෙලාවේ බෝයන් පූජකතුමාව මරා දාලා ඔහුගේ සොල්දාදුවන්ව ගෙනලා පහර දෙන්න පටන් ගන්නවා. බෝයන් මංගල තෑග්ග විදිහට ගෙනාපු ගිනිකිලි පත්තු කරන්නේ මෙතන ලොකු පිපිරීමක් කරන්න. ඒත් ගිනිකිලි ශිල්පියා මෙතන විශාල මකරක නිර්මාණය කරන හින්දා මේ මකර බෝයන්ගේ හමුදාව විනාශ කරනවා. මේකෙන් වියරු වැටෙන බෝයන් කාන්ට අභියෝග කරනකොට කාන් උල්කාපාතයකින් හදපු කඩුවක් භාවිතයෙන් ඔහුව පරාජය කරන්න පුළුවන් කියලා හිතලා මේ අභියෝගය බාරගත්තත් ටික වෙලාවකින් මේ කඩුව විනාශ වෙනවා වගේම හැම දෙනාම විශාල සටනකට මැද වෙනවා. හැමෝම තමන්ගේ උපරිමයෙන්ම උත්සාහ කළා බෝයන් එක සටන් කරන්න හැදුවත් ඔහු මේ වෙනකොට ගොඩක් ශක්තිමත් වෙලානේ ඉන්නේ. බෝයන් බ්ලූ එක සටන් කරනකොට කුමාරි බ්ලූව බේරගන්න උත්සාහ කරනකොට කුමාරයාගේ බෙල්ලෙන්ම අල්ලගන්න බෝයන් සමත් වෙනවා වුණත් ඉතින් අහපව ෂෝ නැගිටිනව දැකලා ඇයව නතර කරනවා. ලියුත් බෝයන්ට කසපහර කිහිපයක්ම දුන්නත් ඉතින් එයාගෙත් හැම උත්සාහයක්ම අසාර්ථක වෙනවා වගේම බ්ලූ බෝයන්ට පෙට්ටියකින් පහර දෙන අතරේ කුමාරිකාව ඔහුව ඇදගෙන මාලිගාවෙන් එළියට යනවා උමග හරහා. බෝයන්ගේ යට පස්සේ තින් එයාගේ හමුදාවට වෙන්නේ නම් මෙතන ඉන්න අනිත් සෙට් එක අතින් පරාජය වෙන්න. බ්ලූ කුමාරිකාවත් එක්ක පැනලා යන අතරේ බෝයන් ඉන්න පැත්තට ෆයර්වර්ක්ස් දැම්මත් ඉතින් එයාට කිසිම හානියක් වෙන්නේ නැහැ. කොහොම හරි අන්තිමට ගොඩක් ලොකු ෆයර්වර්ක් එකක් දැල්ලුවට පස්සේ බෝයන්ගේ හැම මේකට පිච්චෙනවා වගේම එයාගේ ඇඟට මේ වෙලාවෙම ලොකු පිළිමයක් කඩා වැටිච්ච හින්දා අපේ ජෝඩුව නම් හිතන්නේ බෝයන්ගේ කතාව ඉවරයි කියලා. හැබැයි ඉතින් එයා ටික වෙලාවක් යනකොට අහපව නැගිටිනවා. මේක දැකලා බ්ලූ එයාට පහර දුන්නත් ඉතින් එයාගේ කඩුව කැඩිලා යනවා වගේම අපේ කුමාරිකාවටත් වෙන්නේ ලේ විසි වෙන්නම ගුටි කන්න. ලේ වලින් බෝයන්ට හානි වෙනවා කියලා දැනගත්ත කුමාරිකාව එයාගේ ලේ තැවරුණු කඩුව බ්ලූට විසික් කරන හින්දා එයාට පුළුවන් වෙනවා මේකෙන් බෝයන්ට ඇනලා අවසානයේදී ආව විනාශ කරලා දාන්න. බෝයන් පිච්චිලා විනාශ වුණාට පස්සේ අපේ බ්ලූ කුමාරිකාවට දුවගෙන යනවා වගේම ඇය මේ යන්න කලින් එයාගේ ඇත්ත නම කැලෑෆ් කියලා ඔහුට අමතනවා. පහවදා අපේ කැලෑප් යනවා එයාගේ මාලිගාවට. ගිහින් එයාගේ රාජධානිය හපව බාර ගන්නවා වගේම එයා ගොඩක් ලොකු ෆයර්වර්ක්ස් ටිකක් දැල්වනවා මේ හැමදේම සෙලිබ්‍රේට් කරන්න. මේ අතර කැලෑප් දකිනවා ටැරන්ඩෝට්ගේ ආත්මය අතුරුදහන් වෙන්න කලින් ෆයර්වර්ක්ස් දැල්වනවා. The Curse of Tarandot. ඔන්න ඔය විදිහට තමයි ළමයි මේ ලස්සන මූවි එක ඉවර වෙන්නේ.